අම්මට. වරේ වරේ ඉක්මනට දුමක් ගහලා ගනේ. නෑදෑයෝ මගේ යාළුවා මා දැන් නම් ලීසි නෑ විනෝදයේ සීමා ලස්සන ලයිෆ් තමා බස් එක ආවා කොමේ නඩේ ගුරා කස්තුරි මාමා නැන්දත් එයි මාතරේ අපි යමු පාන්දරේ ඥා ඥා යම් පාන්දරේ ට්‍රිප් එක පාන්දරේ පඬුරක් දා දෙවුන්දරේ දුම්බර පාතර යන් යන් යම් මාතරේ ට්‍රිප් එක පාන්දරේ. Yeah, they tried to rig the game, but you can't fake influence. They get on it like that. Hey, I'm tripping, I'm sliding, I'm riding through the back like fuck. Must that on a beat, bro, beat, rap, he a freak though, man down, call like Amber Lambs, tell him breathe. Let them boys to the cross, they walk around like bees. What's up with these Antonio, tryna see Compton. In the street can hate me, pump 'em all in. Mama, how many options really got? I mean, it's too many options. Been a crash on his body, I'm John Stockton. Beat your and hide the Bible if God watching. Sometimes you got to pop out and show. Certified boogeyman, I'm the one that up the score. Walking down the whole time, I know he got some hoe. Oh, and start bully the fro. Say Drake, I hear you like I'm young. You better not keep up with yourself. මේ බෑ බං. ඉඳපන්කෝ අපේ අම්මා කියලා තියෙනවා බං එන්න එපා කියලා මේ පැත්තට. අනේ බං උඹලා නේ බං වැරදි යමක් බං අයියා තමයි. හරිද? උනාට බෑ. අයියෝ අපේ කමක් නෑ ඉතින් අපේ කරදරේ නෑ බං කරදරයක්. අනේ මොකද්ද බං හදන්න හදලා දෙන්නම් නේ. කරන්න එපා නේ. ඉතින් ඔය කට්ටිය යවුවා නම් දැක්කාම මට යන් යන් අනේ යන්. නෑ නෑ. යන් යන් අයියෝ යවන් ඈ. හරි. මේ උඹලාට ෂුවර්ද මේ පැත්තටම ආවේ කියලා? ඔව් යකෝ මේ මුලින් තමයි ආවේ. නෑ. ඔව් පිස්සුද බං අරහෙට ගියේ. ඔව් යන් අනේ යකෝ අනේ. යන්කෝ. බෑ බෑ. බල බල බං. මේක තමයි බය කරන්නේ. අනේ එපා ඒ යන්. නෑ නෑ නෑ. අඩෝ මේ ඩිංගාවනේ බං. බය කරනවා නේ. බය නම් වෙන්නේ නෑ. මේ ඒ අනේ වරෙන් බං අනේ අයියේ එනවකෝ අනේ වරෙන්ලක්කෝ අනේ අයියේ එනවකෝ. ඒ බං විශාල සද්දයක් ඇහුණා නේ. අනේ බං සොරි ඈ කියන්න බැරුණා මං රැට කාපු කොත්තුවක් ඉන්න බං. වරෙන්කෝ බය කරන්න එපා මේ වගේ තැන්වලදී මල්ලි. නෑ නේ අයියේ. කොහොම හරි පුතේ මතක් වෙන්නේ. මේ ගමු ගිහින්. අල්ලනවනේ. අනේ යම යම හරි හරි පොඩි දාඩියක් දැම්ම බං. අර අරිනකොට පොඩ්ඩක් හිමීට අරපන්. ඔව්. කොත්තුවේ පවර් එක නේ අයියේ. කොත්තුවේ පවර් එක නේ. පවර් එක තමයි. කොහෙන්ද ගත්තේ ජයිතින්? ඒකද ගහලා මම සව් කළා රෝල ඉතින් තමයි දැන් ඕනේ මං වඩු එක්ක කුණු ගොඩේ හස්සම තේරුම් ගත්ත පස්සේ උඹද කියන්නේ මන්ද කියන්නේ? උඹ කරපන්. මොකද? ඔයා කරන්න ලොක්කා. කුණු ගොඩ නස්සවා තෙලි පස්ස ඒ තව කන පිටි සඳමාලි. පත්තු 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 පත්තු. කුණු ගොඩ මැස්සම තේරුම් ගත්ත පොඩ්ඩක් ඉන්නකෝ. පොඩ්ඩක් හිටපන් බලන්න සද්දයක් ආව බලන්න. කොහොම ඉන්න? මං බලන්න. බලයන් බලයන්. කවුද? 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 අයින් යන් බලන්න. කවුරුත් නෑ නේ බං. සරුංගල් ඕනේ නෑ යමන්. ටිකක් ගහමු නේ. සරුංගල් ඕනේ නෑ යමන්. මගේ සරුංගලේ. අනේ සරුංගලේ වගේ බං මේ බලපන්. මේ වරෙන්කෝ. ගහලා මුඩක් ගහපන් ඒක. ඈ මුඩක් ගහපන්. උඹලා ගහලා වරෙන් මං යනවා. ගහපන්. ඒ ඒ වරෙන් බං. සරුංගලේ වගේ නෙමෙයිනේ. අනේ සරුංගලේ. සරුංගලේ. අයියෝ. අනේ හිට. සරුංගලේ වගේ නෙමෙයිනේ බං. අනේ හිට. ඒ මේ පොඩ්ඩක් ඉඳ බං. මොකක්ද කියන්නේ? නෑ. පොඩ්ඩක් ඉඳ පොඩ්ඩක් ඉඳ පොඩ්ඩක් ඉඳ. හොඳට අහගන්න. ඔය ඉන්නේ. අනේ මේ යම් බං. උඹේ මේ මගුල් සරුංගලයක් හින්දානේ මේ ඔක්කොම. මුට සරුංගල ගන්න ඕනේ. අනේ ඉන්නකෝ. කවුරු ඉන්න බලමුද සරුංගලෙත් අරන් ඉන්නේ. මං හිතන්නේ කව හිර කරන්. ඒකට සරුංගලේම ආච්චි හාල් කරන්න. සරුංගල නෙවෙයි. කව හිර කරන් ඉන්නේ බං. ඈ කවර හිර කරන්. අර මන්දර කාරයනේ. මට නම් හිතෙන්නේ මරු නිදානයක් ගන්න ගිහිලා තියෙන්නේ. කව හරි බිල් එකට හිර කරන්. යම් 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 බං. මාවත් ඒත් බං එක්ක යන්න. ඇතුලේ කවුරුත් හිටියේ නෑනේ බං. කවුරුවත් හරි නෑනේ බං. වරෙන් යන්න. අඩෝ අපි අප්පු නෙවෙයි යමන්. අනේ එන්න. පොඩි කතාවක් කියන්නද? එපා දැන් එපා. එපා. මම යකුන්ට පෑග. ඈ? යන්න බෑ බං. ළමයි යමන් දැන් කවුරු ඉන්නේ නේද? මල්ලි. ඌ අර ඌ නෑනේ. වරෙන් වරෙන්. මේ ඒක තමයි අපි යන්. ඒ ඉන්න. අනේ එන්න. කවුද? මාව පේනවද? පිස්සෙක්ද මල්ලි? බය කරන්න බෑ. තේරුණා. මම දකුණේ. බං ඒ අර. කවුද? මාව පේනවද? කවුද? මම දකුණේ. කවුද? ආ දකුණේ ඒක. දකුණ. මම දකුණේ නෙමෙයි යකෝ මම දකුණු පැත්තේ. ආ දකුණු. ආ දැක්කද? නෑ. පිස්සෙන්නේ මල්ලි උඹ පිස්සෙන්නේ. වරෙන්කෝ හැමදේම මල්ලි මු වරෙන්. අඩෝ මොකේ ඔයා බයයි බං. මල්ලි මාව බේරගනින් මල්ලි. පොඩ්ඩක් ඉඳ පොඩ්ඩක් ඉඳ බං. ඇයි මට බෑ බං. ඇයි මේ මේ කට්ටිය ලොකු පූජාවක් කරලා තියෙනවා. උඹ දන්නවද? ඉතින් උඹ දැක්කද? සාදුන් කුර බානක් පත්තු කරා නේද? ඇයි උඹ පන්සල දන්නත් නේ කියන. ඉතින් කොයි බං චෛත්‍යය? මල්ලි යන්න එපා මල්ලි. කවුද බං ඔය? මල්ලි මාව බේරගන්න මල්ලි. අරේ අපිට ඔයාව පේන්නේ නෑ නේ කොහෙද ඉන්නේ කියන්නේ හරියටම. මම දකුණේ. දකුණේ යකෝ. දකුණේ දකුණේ ගානවා. දකුණ බැලුවට පේන්නේ නෑනේ අයියේ. පේන්නේ නෑ මල්ලි. හරි ඒ කියන්නේ හරියටම ඉන්න තැන පේන්නේ නෑ කියන්නේ. මාව උඹලට පේන්න ඕනේද? ඔව්. ඔය මල්ලි පිස්සෙක්ද මල්ලි ඔය? ඉතින් පේන්න ඕනේ ඒකයි කියන්නේ. අයියේ. එහෙනම් මන්තරයක් තියෙනවා ඒක කියන්න ඕනේ ඈ. මේ පිටවට මල්ලි. ඔව්. මන්තරයක් තියෙනවා ඒක කියන්න ඕනේ ඈ. මොකද්ද මන්තරේ තියෙන්නේ? මොකද්ද මන්තරේ? මන්තරේ මල්ලි. උඹලකට බිස්කට් කුඩු බිස්කට් කුඩු බිස්කට් කුඩු බිස්කට් කුඩු බිස්කට් කුඩු බිස්කට් කුඩු. ඒ ඇයි නටන්නේ? ඕකට නටන්න එපා කියලා අත් දෙක උස්ස ගන්න කිව්වේ මම යකෝ අමතක වුණා. අත් දෙක උස්ස ගන්න. උඹලා දෙන්නට අත් උස්සන්න කිව්වේ. මැරිච්ච අරහන් කියලා. හරියම උස්සපල්ලා. මේ කියයිද? උඹ කන බනා ගන්න නැතුව හිටපන් හරියට. මල්ලි මං කියන මන්තරේ කියන්න ඕනේ. ආද? ආදවනි ආදවනේ ඒදවනි ඒදවනේ අනියෙක් හිටියා. අලියෙක් හිටියා. ඒ අලියට ඒ අලියට ගව්වක් දිග ගව්වක් දිග කෙක්කක් තිබුණා. කෙක්කක් තිබුණා. පොඩ්ඩක් ඉන්න මල්ලි ෆෝන් එකෙන් කෝල් එනවා. නෝ තුඩු අම්මියා ඔයා යයි අද මාව දාලා හරිද? ඔයා අද ඔයා වීල් වල යද්දි මම යන්නේ අද අවුඩි වල තුඩු අම්මියා.. දැන් කියන්න සුදු අම්මියා මම වෙන සුදු අම්මියා කෙනෙක් හොයාගන්නවා පැටියෝ. ආ කියන්නේ මල්ලි උඹලට ඒක ඇහුන්නේ නෑ නේ. පහඩේ හිටන්. මල්ලි මන්තරේ ආපහු කියන්න නෝ මල්ලි. තොප්පේ උන් නටනවනේ. ඔන්න හොඳට කියන්න. ආදවන්නේ ආදවන්නේ ඒදවන්නේ ඒදවන්නේ අලියෙක් හිටියා අලියෙක් හිටියා ඒ අලියට ඒ අලියට ගව්වක් දිග ගව්වක් දිග කෙක්කක් තිබුණා කෙක්කක් තිබුණා. අරේ මල්ලි ඈ ඈ මොකද මුලේ කො කො ස්තුතියි ඈ. මොකද්ද කරන්න ඕනේ? දැන් උඩ බලපන් මම ඉන්නවා පැටියෝ. ආ පැටියෝ. මොකේද බං? ඉස්සෙල්ලා හිටියේ නෑ බං. ඇයි ඔවුන් බලන්න එපා. කවුද බං මේ? නෑ මේ බං. නෑ ඔයා මොකටද අපි ටෙන්ට් එකේ ඔය? මහා බේරගන්නද? ඉතින් බේරගන්න දෙයක් නෑ. ඇයි? පල්ලෙහාට බස්සන්න ටෙන්ට් එකේ. බස්සන්න නෙමෙයි යකෝ එන්න කිව්වේ. මාව මේකේ හින කරලා මෙතන තිබ්බ නිදානේ කන්ද කියේ නාකියා. නාකියා කියන්නේ නාකියාට. හරි දැන් මොකද්ද අපි කරන්න ඕනේ? දැන් තොපි පලයලා මාවත් එක්කන් කොහෙට හරි. අයියෝ මෑ පිස්සු කෙලින්න එපා. මට යන්න එන්න තැනක් නෑ දැන් මම කොහෙටද යන්නේ? ඉතින් මෙතන හොඳ දැනන්නේ. ඔව් මෙතන ඉන්නකෝ. පහළ වුණ නම් ගහලා දෙන්නම් අවුරුදු 1000ක් කියලා ඉඳලා මම දැන් මෙතන මේ ඉඳලා කියන්නේ උඹ. මුට අවුරුදු 1000ක් වයසද බං? මුටත් වඩා 2010 නේ. ඈ? 10 12 2012. 10 10. පිස්සු. උඹලන්ට අවුරුදු 10යි නම් මට අවුරුදු 1000යි. අන්න ඔන්න ඔන්න ඔන්න. මල්ලි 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 මම මෙතන අප්පා. මෙතන එතන මෙතන. ඇයි පැන්නේ? ඒ මූ භූතේ තමා බං. මම මෙතන. ඒ ළඟටවත් යන්න බයයි අප්පා. නෑ නෑ අවුලක් නෑ. එකද දූදියා එලකුළු. එලකුළු එකමුත් මැසේජ් එනවා. හාල් මිල වැඩි වුණානේ. වැඩි වුණානේ. අඩු කරලා දෙන්න බැහැ. ඔව් බෑ මල්ලි. හරි දැන් මොකද්ද කරන්නේ? දැන් කොහෙද ඔයා යන්නේ? ඔයාව ගෙනියන්න තැනක් නෑ අපිට. ඔය කට්ටිය ගෙදර ගෙනියන්න. ඉන්නේ තුන් දෙනයි. ඒත් බයිනවා වැඩි. උඹ ඇඳගත් එකක් දාපන්. හරි ඔයාට මෙහෙම කරන්න පුළුවන්ද? මොකද්ද? ඔයාට දැන් මේ භූතයෙක් නේ ඔයා. ඔයාට පේන්නේ නැතුව යන්න පුළුවන්ද? ඔය කට්ටිය මන්තරේ මත රූප නිසා මං විතරයි ඔය කට්ටියට පේන්නේ. එහෙනම් ප්‍රශ්නයක් නෑ. එහෙනම් අවුලක් නෑ මේ පේන්නේ නෑනේ. ෂුවර් නේ ෂුවර් නේ. එහෙනම් යන්න. යා. මේ ඒක නෙමෙයි. ඔව් ඔයාගේ නමවත් කිව්වේ නෑ නේද? භූත දේවි. ඈ භූත දේවි? නෑ ඔයා හොඳ භූතයද නරක භූතයද? දෙකටමයි තියෙන්නේ. අනේ නිච්ච ගහයෝ කොච්ච වෙලා දැන් ඒක මං ඉන්නේ ටෙන්ෂන් ඔබ හීන වලට මක් වෙලා නෙමෙයි යාළු මං. වලියක් අදින්න. ෆිල්ම් ගැට්ට කඩලා තව ලොකු කරන් කට. ඒක නෙමෙයි මේ අර හිර කරන්න කලින් ඔයා කොහෙද හිටියේ? උඩ උඩ කියන්නේ? උඹලා අපිවත් ඔප්පු කරලා මම ගනිනවා 100ට උඹ දෙකට තුනට. ඒයි උඹ දන්නවද මං කවුද කියලා? මම මැක්ස්. ගහන්න අපේ උන්ට ගහන්න. පොඩි ගැහුවා බං. පොඩි ගැහුවා. පොඩ පොඩ උන්ට කියලා ගස්සන්න. බලන්න මොකද? පස්සේ බලන්න. ඒ භූතේ වරේ වරේ අර එන්නයි අර. ජගතේ පිළියන්දල තමයි සුපිරි වැඩෝ ඉන්නේ මෙහෙනේ පුතේ කවු ටිකද ඒ තාමත් වදන් පටන් ගත්තේ 2007 තාමත් ඉන්නේ කොළඹ රස්තියාදු කාලේ හිටු මතේ හොරේ කොල්ලෝ එකට නැමෙ. යෝ සද්ද බලපන් ඈ.. තවමත් හිත පාරයි. අන්ධකාර ජීවිතයට දුක මම තාමත් බාරය. ගෙවන ලස්සන මතක මෙතනින් අවසానයි. අවසන් ආදරේ කඳුළු මං මෙතනින් වමාරයි. ඒ වැස්සකුත් එනවා බං. මේ යන්කෝ අර බං මේ ඇතුළට බං කරේ. ඉක්මනට. නියට ඉන්නේ පෑනයි පොටයි මලයි කටුවයි. මං මේ ලියන්නේ ගත්තේ කොත විනාශ වූනේ කටුවයි. සතුටයි දුකයි සීතල කටුවයි එක පුටුවයි. හා මතේ අඳුර මත කොල්ලු හෙව්වේ මගේ සතුටයි. බබා දා එනවා ලයිව් එක කරමු. එනවා එනවා ලයිව් එක කරමු. කාගෙ හරි ගියා නැත්තේ. එනවා ලයිව් එක කරමු. ලයිව් එක කරමු ඈ. වැඩ නෑ නේ. එනවා ලයිව් එක කරමු. මං හිතන්නේ තව චුට්ටකින් හරියයි. සිග්නල් කොහොමද? පොඩ්ඩක්. පොඩ්ඩක් මට මට. මේකට හොඳ ලයිට් එක දාන්න පුළුවන්. 100 100 100. නෑ බං. නෑ බං. දන්නවා ඉතින්. ඒ මිසයා. මට කරන්න එපා කොල්ලෝ. මොකද? නෑ මං නෙමෙයි. උචි ගන්න එපා යකෝ වැටෙනවනේ. ඒ යන්න පාරට නටපන්. මං නෙමෙයි කිව්වනේ එක පාරක්. ලයිව් එකක් අවුල් වෙනවනේ. ආයෙ ගමු ආයෙ ගමු. මං කියන්නේ 100 කෙනෙක් නැති බල. නට නට. ඒ සීයා. ඒ ඔය නැද්ද? පුංචි පුතේ. නෝදියා නැති කළා. ඒ එතන ඉඳ බලපල්ලන් සීයා. බලපංකෝ කරන වැඩ. ලොකු මල්ලිත් අද ක්ලාස් ගියානේ. අද උදේ ඉඳන් භූතයක් දැක්කෙත් නෑනේ. ලොකු එකත් එක්ක ගියාද දන්නේ? ඒ කියන්න බෑ. ආ යාළුවනේ කොහොමද? හොඳයි හොඳයි කොහෙද බං ගිහින් හිටියේ? මම ගියා. හෙලෝ. ඔව් ඉන්නේ. මම තනුනිට පැත්තෙන් දැම්මේ නෑ ළමයෝ. උඩු ආ ඉමේජ් එනවා වගේ පේනවා. ආ නෑ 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 තොලි තොලි තොලි. හරි මං පස්සේ ගන්නවා. කියන්නේ මොකද්ද මේ කොහෙද ගිහින් හිටියේ? මම ගියානේ මේ උදේ පාන්දර කිරි එන තැනක් හොයාගෙන. ඒ මොකටද? කොහොමද? උඹ ගොපලු යකා? නෑ ගොපලු යකා යාළුවෙක් නේ. මේ ඒක නෙමෙයි. ඊ උඹ අතුරුදහන් කරපු සීයා ඉන්නේ. ඔව්. යකෝ ඒ සීයා හොයන් අද උදේ මේ ආව අර පොඩි උන් දෙන්න. මගෙන් ඇවිල්ලා අහනවා බං මේ මොනවද කරුණේ සීයා දැක්කද ඒ සෝහනේ අන්තිමට ලයිව් එකක් කර කර හිටියලු කියලා මගෙන් ඇහුවා. දන්නවද දැන් ඌ ඉන්න තැන? කොහෙද ඉන්නේ? ඌ දැන් ඉන්නේ කොරියාවේ. පලයන්. ඔව්. ආයෙ නම් තම ලයිව් එකේ එකෙන් වැඩක් නෑ. සීතල වැඩි කමට මැරිලා බං. හරි හරි මේ ඒක නෙමෙයි අපිට ලොකු දෙයක් අහගන්න තියෙනවා මේ. මොකද්ද? අපි දැන් ඉතින් මෙහෙම ඉන්න බෑනේ බං දිගටම. ඔව් ඔව්. ඒ හින්දා අපිට නිකන් මේ ලංකාවේ වෛරල් යන සීන් එකක් වගේ මොකොත් කරගන්න බැරි වෙයි. ඒ මොකද්ද? ඔය කට්ටිය YouTube channel එකක් පටන් ගන්න. ඒකෙන් බත් එකක් හදාගෙන ගිහිල්ලා අසරණ මිනිහෙකුට දෙන්න. ඒක මොකෙක් හරි එකට වීඩියෝ බලන්න කියන්නේ. ඈ? එතකොට ඔය කට්ටිය තත තත ගාලා වෛරල් යයි. එහෙනම් අපි ඔය යවනවා හිඟන්නෙක් ගාවට සේෆ් වෙන හිඟන්නෙක් ගාවට අපි ඔය යවනවා. වැඩ දෙන්න. පුළුවන්. 1 2 3. අම්මෝ! මේ කොහෙද? මොකද බං මේ? අයියකෝ අපිට ගැහුවේ. යකා? යකෝ වෙනේ ගුරු. ඔයාලා යන්න පොඩ්ඩක් බලන්න. ඉක්මනට. පටන් ගනි. මේ අපි කොච්චර නඩු වලට පැටලුණාද කියලා. තෙන් අර 100ට දේවල් කරා. ඔව් බං. අර උඹට කියන්න ඔබ අද උදේ ක්ලාස් ගිය වෙලාවේ මාව යකෝ බත් පැකට් එකක් දීලා මාව මේ ට්‍රෙන්ඩින් වෙනවා කියලා වීඩියෝ එකක් කරන්න කිව්වා. යකෝ ඔය මතු කරලා තියෙන්නේ ආච්චි කෙනෙක් නාන තැන මේ. ආච්චි යකෝ මට ගැහුවේ බාල්දියෙන් පන්න පන්න. මමත් ඉන්න තිබ්බේ. උඹත් ඉන්න තිබ්බේ මේ ක්ලාස් නේ. බලපන්කෝ. තුරොත් මා මෝඩ ගොබ්බ වැඩම. දැන් නා වෙන්න එපා වෙලා තියෙන්නේ. මල්ලි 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 ආ භූත අහලන්නේ. ඒ දැන් අපි මොකද කරන්නේ? මොකද කරන්න තියෙන්නේ ආයෙ බේර ගන්නවා මෙච්චර. අපි ආයෙත් සරුංගලේ හොයන් එනවා.